හලෝද මං ඔගොලොන්ට කියල දෙන්න යන්නේ මෙන්න මේ වගේ නියන් ගේමින් වෝල් පේපයක් කරි බැන එකක් කරි කැමතියාගේ තරන්න පුළුවන් ඒවයක් හදන්න තමයි අද කියල දෙන්න යන්නේ මුලින්ම ගන්තින්නේ ෆොටෝශප් එට ගිල්ලා නිව් ෆයිල්ලක් ඕපන් කරගන්න මට දෙනවා 3000යි 1300 හරි අපේ දර මේ වගේ ඇවිල්ල තිනා ඩොකියමන්ට අපේ මේකට මුලින්ම අපේ බැක්ග්‍රවන්් හදාගන්න ඕනේ අප එකට මුලින්ම අර ගේමින් ටයිප්ින්ද ගේම් වල පින්තුරට ඇතන දන්න යන්නේ ඕකන්න ප්ලේස් කරගත්තා හරි ඔගොල්ලොන්ට කැමති පින්තුරටයක් ගන්න පුළුවන් Google සර්ච් කරලා මේ පින්තුර මුලින්ම ගන්න රෙස මේ පොඩ්ඩ මේ අයින්ට කරගන්න ඕනේ සයිසක් ගැන ඩිහි තන්ට මේ පස්සේ අදාගන්න පුළුවන්න්න මේ හැම එකක්ම රාස්ටරයිස් කරගන්න ඕනේ මමකට ෆොට පින්තුර තුනත්දාන්තම හිතගින් බලුම් තුනත්දාන්න පුළුවන් ඇදක මේ අද්දාගම් මේ ගාන්ට වගේ මෙන්න මේ ගාන්ට වගේ මේකත් අපිට ආස්ට්‍රයිස් කරගන්න මේ ගොඩ වෙන මෙන් මැදිනියම් ඉරත් ගීල තියෙන කැතයින්ද කැතයි නෙමේ හරිනය ඉරත් තිබ මැදින් ඉදපි මේ උඩට දාපු මේජ්ජක මෙ සිලෙට් කරලා මේ ඉරේස ටූල්ල කරගෙන ොට සයිස් වෙනස් කරන්න පුළුවන් මේ ෂෝට් කට්ටෝකලොන්ට මේ දාන්නම් මේක කරගන්න දී ඇත රයි කලික් කරලත් පුළුව මේ සයිසය හදාගන්න මේ ලේසින්ද ෂෝට් කට්ලින් තන කරන්න මේ ඊට නැති කරගන්න පුළුවන් ලස්සන්ට ඕන තායුත්තම්ම කාගන්න ඕන්න නෑකවා හිතන්න ඊට පස් සැරි කරන්න මේ පින්තුර දෙකම එකක් කරනවා කන්ටරෝල් ඊය බල මාජි කරගන්න කන්ටරෝල් බන හිව සැචරේෂන් ගන්න හිට සැචරේෂන් අඩු කළ මේ බ්ලක් නයි් කරගන්න අපි විසම් මේකට මේ ටෙක්ච එක අපි ටෙක්ස් එක දන්නටමට ග්‍රඩියන් මැප් එකත්දාගමු ප්‍රඩියන් මැප් ගිල්ල ට කල මේ කලින් හදාගත්ත බ්‍රඩියන්ට ඇතිනවා ගොල කමතිරම් මේක දාන්න පුළ මේ පලනි පොයින්ට කෝඩ් එක මේ තින් මේ දෙවනි එක කෝඩ් එක මේක දාගන්න ඊට සමට ටෙක්ෂය එකත්දා ගන්න ටෙක්ෂ මේවන්න ඇදල ගැන ලදාගන්න මේකට මුල් පෙන පොඩ සයිස මදි කන්ට්‍රෝල් ටියබල ්‍රී ට්‍රන්ස්ෆෝර්ම් කරන මේ ශිෆ්ට එකත් එක මේ අදින්නේ එමට එන්ට කල දාගන්න මේක මේ බ්ලන්ඩි මෝඩ් සබස්ට්‍රක්් කෙනකට දාගන්න රෝඩ පේන එචර වැඩිය පේනතු ියසින පින්තුූරි පින්තුර ඩිය පෙන්න්න ොද පින්තුරට මේ මේන් ෆෝකස් තිරින්ද මේට අප අපේ ලෝග ගත්තින ලෝග දාගන්න පුළුවන් නැත්තන් ටෙක්ස්ට එකක් දන්න පුළුවන් මේකට ලෝග දාගන්න මෙන්න මේක තමයි දාන්න ලෝග හරි අපේ ලෝග කතාව මම එක පොඩක් සයිස්ස අඩු කරලා හදාගන්න ඕන විදියට මේ ගනවාගේ ඇති කියල මහිතන මේකත් මේ රාස්ට්‍රයිස් කරගන්න හිසම මේකටත් අර මේ ටෙක්ස්ට එකම ගන්නවා මේ ගුඩට ඇල්ලදින මංසම ඕල්ට ඔබාගන මෙ මේ ලෙස් මැදදින මේ රගාටකිල් ඕල්ට බොඩස අමුතු අයිකන්න කරනවා එකෙන් කරන්න මේකට කලිපින් මාස්කයක් කරනවා මේකෙන් කරන්නත් මේකයි කලික් කල ගන්න පුළ මේ ලේසින් දවන්කර මේකෙත් මේ බ්ලන්ඩි මොන්ඩ සබස්ට්‍රක්් කිනරදාගන්න මේ පේන මේ ලෝක අමුතුනයන් ඩොඩ්ඩොඩ්ඩොට්ටගේ සක්කාව ඉට පස්සේ කරන් තින්නේ ටෙක්ස්ට එක දාගන්න තමයි මේ ටෙක්ස් තූල්ල කරගෙන
කැමති ටෙක්ස්ට් එකක් දාන්න පුළුවන්. මම මේකට දාගන්නවා ගේමින් හින්දා ගේම් කියලා එකක් දාගන්න. ස්මූත් ටූල් එක මේ හිට මෙට ගන්න පුළුවන්. සේ මම මේ ඕල්ට් එක ඔබාගෙන මේක shift එකත් එක්ක ඔබාගෙන මේ පැත්තට ගන්නවා. සයිඩ් ටයිප් එක අරගෙන on කියලා ගහගන්නවා. මම මේ දෙකේම ෆොන්ට් එක වෙනස් කරගන්නවා. කැමති ෆොන්ට් එකක් ගන්න පුළුවන් ඔයගොල්ලන්ට. මම මේකට ගලපෙන ඕන එකක් ගන්න ඕන හින්දා ගේමින් ලුක් එක තියෙන ෆොන්ට් එකක් තමයි ගන්න. මේ ගෝස්ට් ක්ලෑන් එක හොඳයි. මේකටත් මම ගෝස්ට් ක්ලෑන් එකම ගන්නවා. ගෝස්ට් ක්ලෑන් එක ගත්තේ කලින් ලේසර්. ඊට පස්සේ මේකේ මම මේකේ පාටත් වෙනස් කරගන්නවා. තනි සුදුම නෙමෙයි. ටක් සුදුට හුරු අලු පාට වගේ එකක්. කැමති නම් මේකෙන් ගන්නත් පුළුවන්. මම මේ පාටම ගන්නවා. මේකෙත් ඒ පාටම ගන්නවා. ඊට පස්සේ මේකේ පොඩ්ඩක් සයිස් එක වැඩි කරගන්නවා. 72 පොඩ්ඩක් වැඩි. 48 48 වගේ. මේකටත් එකම දාගන්නවා. ඉතින් අපිට මේක මෙතනයි මේ ගැප් එක වෙනස් කරගන්න පුළුවන්. මේ සිලෙක්ට් කරලා move tool එක අරගෙන arrow keys වලින් මෙහෙට මෙහෙට කරගන්න පුළුවන්. ෆොන්ට් එක නම් හරි වගේ. ඊට පස්සේ මේකේ පොඩ්ඩක් ක්ලීන් ගතිය වැඩි හින්දා අපි මේක පොඩ්ඩක් නිකන් මඩයි කියලා වගේ පොඩ්ඩක් එහෙම හදාගන්න යන්නේ. මේ දෙකම ඊට ඉස්සෙල්ලා මර්ජ් කරගන්නවා මම control D ඔබල. ඊට පස්සේ අපි මේකට බ්‍රෂ් එකක් ගන්න ඕනේ. බ්‍රෂ් එකේ පොඩ්ඩක් නිකන් ඩස්ට් වගේ තියෙන පේන එකක් ගන්න. මේ බ්‍රෂ් එක හොඳයි වගේ. ඉතින් මේකට මෙන්න මේ create a clipping mask කියන එක දාලා clipping mask එකක් හදාගන්න. එතකොට මේ කරන ඒවා මේක ඇතුලේ විතරයි වදින්නේ. මේ black එක අරගෙන මම තනින් තන ඔයගොල්ලන්ට කැමති විදිහකට size එක අඩු වැඩි කරලා මේ පොඩ්ඩක් නිකන් අර මඩ වැදිච්ච වගේ look එකක් හදාගන්න තියෙනවා. පොඩ්ඩක් size එක වැඩි කරගන්න. මම මේක ආයි brush එක වෙනස් කරගන්න වෙන brush එකකට. මේ brush එක හොඳයි වගේ. මේකෙනුත් ආයි මෙහෙට මෙහෙට කරලා පොඩ්ඩක් මේක ආයි වැඩි කරගන්න අර ගතිය. හරි ඔයගොල්ලන්ට ඕන නම් මේ ටෙක්ස්ට් එක ආපහු පාරක් ඔන්න අරගෙන උඩට මේ ඕල්ට් එක බලලා මෙහෙම කරලා සබ්ට්‍රැක්ට් මයි තියෙන්නේ. එතකොට මේ ටෙක්ස්ට් එකටත් අර ඒ ටෙක්ස්ට් එක වැටෙනවා. පොඩ්ඩක් zoom වුණා. හරි මේක තමයි ෆයිනල් එක. තවත් ඉතින් ඔයගොල්ලන්ට ඕන නම් මේකට මේ සෝෂල් මීඩියා එහෙම දාගන්න පුළුවන්. මම එකක් දාලා වෙන්නන්න. මේ Instagram logo එක තියෙනවා. මේක මම මුලින්ම පල්ලයට ගන්නවා. මේ හරියම වගේ මේක ෆ්‍රී ට්‍රාන්ස්ෆෝර්ම් කරලා පොඩ්ඩක් සයිස් එක වැඩි කරගන්න පුළුවන්. ඊට පස්සේ ආපහු type tool එක අරගෙන gaming කියලා මේක අපි ගන්නට ඇඩ්ජස්ට් කරගෙන මේ Instagram එකත් අරගෙන ගන්නට මේක තියාගන්න තියෙන්නේ. හරි මේක තමයි ෆයිනල් ලුක් එක මේකේ. මේක ඔයගොල්ලන්ට කැමති වෙනස්කම් කරගන්න පුළුවන්. ඕනනම් තව මෙතන logo එක පිටිපස්සේ dark ගතිය මදි වගේ නම් logo එක තියෙන තැන උඩින් අපිට තව layer එකක් අරගෙන
උඩින් නෙමෙයි යටින් ඇත්තරම අරගෙන තව බ්‍රෂ් එකකුත් අරගෙන normal brush එකක් දාගන්න soft brush එක size එක ටිකක් lock කරලා දැන් පොඩි පොඩි එකක් දෙන්න. එතකොට මේ වටේ ටික ඩාර්ක් වෙනවා. එහෙම තමයි. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. මේක කැමති නම් like කරන්න, කැමති නම් subscribe කරලා close කරලා දාන්න. හරි අපි